අවසානයේ කොහොමද ඉතින් ඔයාලට ඔන්න අදත් මම ඔයාලට ගොඩාක් වැදගත් වෙන විදිහේ වීඩියෝ එකක් අරන් ආවා අද මම කියන්න යන්නේ ලෝකයේ ගොඩාක් අය පීඩා විඳින රෝග තත්යන් කිහිපයකින් ආරක්ෂා වෙන්න සුදුසු ආහාරයක් ගැන ඔයාලා දන්නව ඇති බීට්‍රූට් ගැන සමහර අය නම් කියන්නේ රතුවල කියලා මේ බීට්‍රූට් වල අඩංගු වන සංඝටක මගින් අපේ ශරීරයේ ඇතිවන රෝගාබාධ බොහොමයක් සුව කර ගැනීමට හැකියාව තියෙනවා. ගොඩක් අය බීට්‍රූට් ආහාරයට ගන්න පිසීමෙන් අනතුරු. නමුත් එමගින් බීට්‍රූට් වල අඩංගු වන ඉතා වැදගත් සංඝටක බොහොමයක් විනාශ වෙලා යනවා. ඒ නිසාම වඩාත් සුදුසු වෙන්නේ මේ සලාදයක් ලෙස හෝ පානයක් ලෙස සකසා ආහාරයට ගැනීමයි. ඒ වගේම මෙතනදී වැදගත්ම දේ වෙන්නේ මේ ආහාරයට ගැනීමට පෙර ඒට දෙහි බින්දුවක් එක් කර ගැනීමයි. එමගින් මේ සංඝටකයන් ඉතා වේගෙන් ශරීරයට උරාගෙන ඔබේ රෝග ඉක්මනින් සුව කර ගැනීමට උපකාර වෙනවා. අධික ලෙස පවතින කොලෙස්ටරෝල් තත්ත්වයන් රුධිරයේ පොම්ප කිරීමේ ගැටලු වැනි හදවත ආශ්‍රිතව ඇතිවන රෝග තත්ත්වයන්ට මේ බීට්‍රූට් වල ඇති සංඝටක මගින් සුව කිරීමේ හැකියාව තියෙනවා. නිතර බීට්‍රූට් විෂ පානය කිරීම තුළින් ශරීරයේ ඇති කොලෙස්ටරෝල් ප්‍රමාණය අඩු කර ගැනීමට හැකියාව තියෙනවා. මේ සඳහා බීට්‍රූට් වල ඇති ෆ්ලෙමනයිට් සංයෝගය උපකාරී වෙනවා. ඒ වගේම මේ බීට්‍රූට් වල අඩංගු වන බීටා සයිනින් නම් වූ ප්‍රතිඔක්සිකාරකය මගින් පිළිකා ඇති කිරීමට හේතු වන හේතුකාරක සයිලින් විනාශ කිරීමට හැකියාව තියෙනවා. විශේෂයෙන්ම රුධිරය ආශ්‍රිතව ඇතිවන ලියුකේමියා වැනි පිළිකා සයිල විනාශ කිරීමටද මේ ප්‍රතිඔක්සිකාරයකට හැකියාව තියෙනවා. එමෙන්ම සමේ අක්මාවේ පෙනහළුවල සහ අන්නස්රෝත්‍රයේ පිළිකා හැට ගැනීම බීට් විෂ මගින් පාලනය වන බව පර්යේෂණාත්මකව සනාථ කරගෙන තියෙනවා. මෙතනදී වැදගත්ම කාරණය වෙන්නේ මම අර මුලදී කිව්වා වගේම බීට් පිසීමේ මගින් ආහාරයට ගැනීමෙන් මේ බීටා සයනින් විනාශ වෙලා යනවා. ඒ නිසා ඉතාමත් සුදුසු වෙන්නේ මේ පානයක් ලෙස පරිභෝජනය කිරීමයි. බීට්‍රූට් විෂ මගින් ලබා දෙන ඊළඟ උපකාරය නම් දියවැඩියාව ඇතිවීම වැළැක්වීම. බීට්‍රූට් වල අඩංගු වන බීටාලේන් නම් සංයෝගය මගින් රුධිරය ගත වෙන ග්ලූකෝස් ප්‍රමාණය අඩු කර ගැනීමට උපකාර වෙනවා. එමෙන්ම බීට්‍රූට් වල අඩංගු වන නයිට්‍රේට් මගින් රුධිර පීඩනය අඩුවීම දියවැඩියාව ඇති පුද්ගලයන් තුළ හොඳින් සිදුවෙනවා. බීට්‍රූට් මගින් ලැබෙන නයිට්‍රේට් වලින් අපේ මොළයේ තියෙන ඩෝපමින් හෝමෝනය ප්‍රතිග්‍රාහකවල ක්‍රියාකාරීත්වය ඉහළ නැංවීමට දායක වන බවද පර්යේෂණ මගින් තහවුරු වෙලා තියෙනවා. ඊළඟ කරුණ තමයි බීට්‍රූට් ජ්‍යූස් නිතරම පානය කිරීම මගින් අක්මාවේ ක්‍රියාකාරීත්වය ඉහළ නැංවීමට උපකාර වෙනවා. බීටා සයනින් මගින් අපේ ආහාරවල අඩංගු විෂ සහිත සංඝටක බොහෝමයක් අපේ අක්මාවට අවශෝෂණය කර ගැනීමට කලින් විනාශ කර දැමීමට හැකියාව තියෙනවා. ඒ වගේම අක්මාවේ ක්‍රියාකාරීත්වයට අවශ්‍ය වැදගත් ප්‍රෝටීන හා හෝමෝනද මේ බීට්‍රූට් මගින් ලබා දෙනවා. ක්‍රීඩාවල නිතර නිරත වන බොහෝ දෙනෙක් බීට්‍රූට් විෂ පානය කිරීමට යොමු වෙලා තියෙනවා. ඊට හේතුව බීට්‍රූට් වල ඇති ග්ලූකෝස් සහ නයිට්‍රජන් මගින් ශරීරයට අවශ්‍ය ශක්තිය ප්‍රමාණවත් ලෙස මුදා හැරීමත් ශරීරයේ රුධිර නාල ලිහිල් කිරීම මගින් රුධිර සංසරණය පහසු වීමටත් මේක හේතු වෙනවා. ඒ වගේම නිතර ව්‍යායාමවල යෙදෙන පිරිස සඳහාද මෙය බොහෝ සෙයින් උපකාරී වෙනවා. එහිදී හානිවන සෛල හා පටක යළි වර්ධනය වීමද වේගවත් කරනවා. ඒ වගේම වර්තමානයේ බොහෝ පිරිස අතර පවතින රෝගයක් වෙන වයස්ගත වීමත් සමග ඇතිවන ඩිමෙන්ෂියා තත්ත්වයෙන්ද ගැලවීමට මේ බීට්‍රූට් විෂ උපකාර වෙනවා. තරුණ අවදියේ සිටම නිතර නිතර මේ පානය කිරීම තුළින් මෙවැනි තත්ත්වයන් නැතිවීම වළක්වා ගැනීමට හැකියාව තියෙනවා. ඒ වගේම මේ බීට්‍රූට් කියන්නේ අධිරුධිර පීඩනයට ඉතාමත් හොඳ ආහාරයක්.
ඉතින් යාළුවනේ අද මං ඔයාලට අරන් ආවේ සාමාන්‍යයෙන් අපේ ජීවිතයේදී එළවලුවක් වශයෙන් ආහාරයට ගන්න බීට්රූට් වල ඇති ගුණය. මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරගෙන තවත් දවසක එන්න බලාපොරොත්තු වෙමින් මං අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.